විතර මේ ක්ලොත් සිමියුලේෂන් එක පොඩ්ඩක් බලන්න. ඕ මෙතන එතන ගේම් එකේ සෙට් එක නම් ඒත් Enough. ඒ ටික නම් අවුලක් නෑ. ෆයිටිං This ends here. This time in Upper Egypt. AC Origins වල cloth simulation vertex base තමයි යන්නේ. බයෙක්ගේ කොස්ටියුම් ටික ෆිසික්ස් හොඳට දීලා තියෙනවා. ඒත් කට් සීන් කැරක්ටර්ස් වල ඩෙකරේටිව් ක්ලොත්ස් ටික සීරෝ සිමියුලේෂන්. බොඩි එකට ඇලිලා ස්ටැටික් වෙලා තමයි තියෙන්නේ. දැන් ඇයි එහෙම එයාලා ඒ විදිහට සිමියුලේට් කරලා තියෙන්නේ? ක්ලොත් සිමියුලේෂන් රෙන්ඩර් කරන්න ගොඩක් කොස්ට් එක යනවා. ඒ නිසා මෙයාලා ෆෝකස් කරලා තියෙන්නේ මේන් කැරක්ටර්ස් වලට විතරයි. ක්ලියෝපැට්‍රා වගේ NPC costume ටික ෆෝකස් එකක් එයාලා දීලා නෑ සිමියුලේෂන් වලට. ඒක නිසා තමයි ගෝල්ඩන් ලයිට් එක ලස්සනයි. ඒත් ක්ලොත් ටික ඒකට රෙස්පොන්ඩ් කරන්නේ නැත්තේ. ඔයාලටත් මේ වගේ දේවල් නෝට් වෙනවා නම් කමෙන්ට් එකේ පැහැදිලි කරන්න. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් සෙට් වෙමු. හරි, අදට වීඩියෝ එක ඉවරයි.